ඉතින් introduction to Linux section එක ඇතුලේ අපි මොනවද කතා කරන්න හදන්නේ මොකද්ද මේ Linux කියලා කියන්නේ කියන එක. ඉතින් Linux කියලා කියන්නේ free open source Unix like operating systems වලට තමයි අපි Linux කියලා කියන්නේ. ඉතින් මෙතනදී Linux කියලා ගත්තම එකක් නෙවෙයි. මෙතනදී ඇත්තටම distributions ගොඩක් තියෙනවා. ඉතින් මෙතනදී මම ඔයාලට වචනයක් කිව්වා free open source. මොකද්ද මේ වචනේ තේරුම? free open source කියලා කියන්නේ ඒක සම්පූර්ණයෙන්ම ඔයාලට freely download කරලා use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහේ operating systems වලට අපි කියනවා open source operating systems කියලා. ඉතින් මෙතනදී ඔයා කිසිම මුදලක් ගෙවන්න ඕන කරන්නේ නැහැ. ඔයාට සම්පූර්ණයෙන්ම නොමිලේ මේ operating system එක භාවිතා කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඒ වගේම ඔයා දන්නවා ඇති Windows කියලා කියන්නේ paid operating system එකක්. ඉතින් ඔයා Windows පාවිච්චි කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ Windows operating system එකේ ඒ license key එකට ඔයා අනිවාර්යයෙන්ම ඒ license key එක purchase කරන්න ඕන. ඉතින් මේ විදිහට purchase කරොත් විතරයි ඔයාට පුළුවන් Windows original එකක් පාවිච්චි කරන්න. හැබැයි ඉතින් මේ විදිහේ තියෙන Linux open source distributions ඔයාට කිසිම payment එකක් නැතුව ඔයාට original operating system එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතකොට දැන් අපි දන්නවා paid සහ open source කියන එකේ වෙනස මොකක්ද කියන එක. ඉතින් මේ විදිහට operating systems වර්ග දෙකක් තියෙනකොට අපි පාවිච්චි කරන්න ඇත්තටම හොඳම operating system එක මොකක්ද? ඔයාලට අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නේ එනවා ඇති. ඔයා මෙතනදී සල්ලි ගෙවලා Windows පාවිච්චි කරන කෙනෙක් හරි එහෙමත් නැත්නම් දැනටමත් Linux පාවිච්චි කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ operating systems පාවිච්චි කරනකොට pros සහ cons ඒ කියන්නේ advantages සහ disadvantages මේ operating systems දෙවර්ගයටම තියෙනවා. ඒ කියන්නේ paid ඒවාට සහ non paid එහෙම නැත්නම් open source operating systems වලට මේ විදිහට disadvantages සහ advantages same වගේ බෙදිලා යනවා. ඉතින් අපි පළවෙනියටම කතා කරමු open sources වල තියෙන advantages මොනවද කියන එක. ඉතින් මම පළවෙනි advantages එක ඔයාලට දැනටමත් කියලා ඉවරයි. ඒක open source free. ඉතින් free කියන එක තමයි ඔයාලට තියෙන පළවෙනි advantage එක. දෙවෙනි advantage එක තමයි ඔයාලට bug අඩු. ඒ කියන්නේ ඔයාලා Windows computer එකක් ගත්තොත් ගොඩක් වෙලාවට blue screen error එක එහෙම එනවා ඔයාලා දැකලා ඇති. ඉතින් මොන හරි දෙයක් plug කරත් ඒක සමහරක් වෙලාවට එනවා. ගොඩක් වෙලාවට Cisco devices එක වැඩ කරනවා serial port එකක් වගේ connect කරනවා නම් ඔයාගේ Windows device එකට එයා blue screen error එක එකපාරට display කරනවා. හැබැයි Linux වලදී මේ විදිහට ගොඩක් වෙලාවට errors නැත්නම් bugs අඩු operating system එකක් තමයි Linux කියලා කියන්නේ. ඉතින් අර විදිහේ ගොඩක් stable operating system එකක් Windows වලට වඩා. ඉතින් ඒක අපිට එක තවත් advantage එකක් විදිහට ගන්න පුළුවන් open source නැත්නම් Linux based distributions වල තියෙන. ඒ වගේම තමයි ඔයාලට Linux based different distribution select කරන්න පුළුවන්. එකක් තමයි ඔයාලා home user කෙනෙක් නම් ඔයාලට home ඔයාගේ ගෙදර ඔයාගේ desktop computer එකට use කරන්න ඕන නම් ඔයාලට පුළුවන් Ubuntu වගේ operating system එකක් පාවිච්චි කරන්න. හැබැයි ඔයා server එකක් build කරලා ඔයා server side එකකින් මොන හරි දෙයක් කරනවා නේ. ඒ කියන්නේ servers වල වැඩ කරනවා. ඔයාලට පුළුවන් සාමාන්‍ය CentOS වගේ operating system එකක් පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ඔයාලා කාලි Linux එහෙමත් නැත්නම් ඔයා penetration tester කෙනෙක් නැත්නම් ඔයා hacker කෙනෙක් වෙන්න මේ විදිහේ කෙනෙක් නම් ඔයාට පුළුවන් පාවිච්චි කරන්න කාලි Linux එහෙමත් නැත්නම් Parrot OS වගේ operating systems. ඉතින් ඔයා ගොඩක් ලස්සනට ආස කෙනෙක් නම් ඔයාගේ operating system එක ලස්සනට තියෙන්න ඕන කියලා හිතනවා නම් ඔයාට පුළුවන් Garuda Linux වගේ Linux distributions පාවිච්චි කරන්න. ඉතින් ඔයාට choose කරන්න. ඒ කියන්නේ ඔයාට තෝරගන්න ගොඩක් chances. ඒ කියන්නේ ගොඩක් distributions තියෙනවා. ඔයාට කැමති distribution එකක් ඇත්තටම මෙතනදී තෝරගන්න පුළුවන්. ඒ වගේම ඒ distributions free. ඉතින් Windows ගත්තොත් එහෙම Windows වල ඔයාලට පුළුවන් එක distribution එකක් විතරයි. ඒ කියන්නේ Windows 10, 11 නැත්නම් 7, 8. ඉතින් ගොඩක් වෙලාවට ඒවා same වගේ වෙනසක් නැහැ. ලොකු වෙනසක් දකින්න අමාරුයි. ඉතින් ඒ වගේ නෙවෙයි Linux වල ඉතින් මේ විදිහේ distributions ඔයාලා select කරලා අරගෙන ඔයා install කරලා බලුවොත් ඔයාට එක distribution එකක ඉඳන් තව distribution එකක පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන්. ඊළඟ එක තමයි ඔයාලට කැමති විදිහට Linux operating systems customize කරන්න පුළුවන්. ඉතින් ඔයාලට source code එක අරගෙන ඒක ඔයාලට කැමති විදිහකට customize කරලා වෙනස් කරලා හදා ගන්න පුළුවන්. නමුත් Windows වගේ paid operating system මේ අවස්ථාව සාමාන්‍ය users ලට දෙන්නේ නැහැ. ඒක එයාලා ළඟ ඒ source code එක තියන්නේ එයාලා ඒක develop කරනවා. හැබැයි
Linux වගේ operating systems ඒ කියන්නේ Linux free open source operating systems අපිට එයාලගේ source codes අරගෙන අපිට කැමති විදිහකට ඒ දේවල් ආයමත් සැරයක් rebuild කරලා අපිට redistribute කරන්න පුළුවන් අපිට කැමති නම්. ඉතින් අපිට ඒ වගේ chance එකක් මේ Linux පාවිච්චි කරනකොට ලැබෙනවා. ඒ වගේම programmer කෙනෙක් වෙන්න අවස්ථාවක් ඉන්නවා නම් programmer කියන්නේ operating system developer කෙනෙක් වගේ වෙන්න කැමැත්තක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ operating systems නැත්නම් Linux based free distributions වල source codes download කරලා අරගෙන ඔයාට practice කරන්න මේ වගේ අවස්ථාවල් ඔයාට ලැබෙනවා. ඉතින් මේවා තමයි Linux වල තියෙන full advantages. ඒ වගේම තමයි Linux පාවිච්චි කරනකොට අපිට disadvantages උත් මේ විදිහටම තියෙනවා. එක හොඳ support එකක් නැහැ. ඉතින් මෙතනදී Windows computer එකක් පාවිච්චි කරනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම පුළුවන් Windows Customer Center එහෙම නැත්නම් Windows වල තියෙන මොකක් හරි customer support center එකක් එක්ක connect වෙලා ඔයාලගේ මොනවාම හරි issue එකක් ආවොත් ඔයාලගේ computer එකේ එහෙම නැත්නම් ඔයාගේ operating system එකේ ඔයාට උදව් ගන්න පුළුවන් මේතනදී Windows Customer Service Center එකත් එක්ක එකතු වෙලා. හැබැයි Linux වල මේ විදිහේ customer service centers නැහැ. ඉතින් මෙතනදී ඔයාට උදව් ගන්න පුළුවන් community forums වලින්. ඒ කියන්නේ community forums කියලා කියන්නේ මෙතනදී ඒක Reddit වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි වෙන්න පුළුවන්. developers ලා. එහෙම නැත්නම් මේක පාවිච්චි කරන කට්ටිය. මේ විදිහට error එකක් ආපුවම එයාලා ඒක fix කරලා ඒක fix කරගන්න විදිහ මේ විදිහේ forums හදලා මේ කට්ටිය Google එකේ එහෙම නැත්නම් Reddit වගේ තැන්වල share කරනවා. ඉතින් ඔයාලට මේ forums බලලා තමයි ගොඩක් වෙලාවට ඔයාලගේ Linux distribution එකේ එන errors fix කරගන්න වෙන්නේ. ඒ වගේම අනිත් එක learning curve එක. Windows අරගත්තොත් ඒක හරිම simple operating system එකක්. අපිට simply graphical user interface එක පාවිච්චි කරලා ඕන විදිහකට අපිට customize කරගෙන අපිට කියන්නේ අපිට customize කරන්න අපිට limit එකක් තියෙනවා. limit එක ඇතුළේ අපිට customize කරගෙන ඒක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ගොඩක් ලේසියෙන් අපිට Linux කියන operating system එක control කරන්න බෑ. ඉතින් ඇත්තටම අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ command line interface එක. ඒ කියන්නේ commands තමයි අපි පාවිච්චි කරන්නේ Linux distributions control කරන්න. තව එක disadvantage එකක් විදිහට පෙන්වන්න පුළුවන් open source operating systems වල තියෙන. ඊළඟ එක applications. ඉතින් ඔයා දන්නවා Windows වල එන applications ගොඩක් වෙලාවට ඒවා මොකක්ම හරි company එකක්. ඒ කියන්නේ authorized person කෙනෙක් develop කරපු applications තමයි ගොඩක් වෙලාවට Windows වලට එන්නේ. හැබැයි Linux වලදී මේක එහෙම නැහැ. එහෙම දෙයක් නැහැ ඇත්තටම. අපිට මේතනදී අපි community එකේ තියෙන ගොඩක් applications අපි පාවිච්චි කරනවා. ඉතින් මේ applications ගොඩක් වෙලාවට එක පුද්ගලයෙක් විසින් නිර්මාණය කරන applications ඔහුට මොකක් හරි දෙයක් කරගන්න ඕන වුණාම Linux වල එහෙම නැත්නම් නිකන් අර ජොලියට ආසාවට වගේ නිර්මාණය කරපු applications පවා අපි Linux වලදී පාවිච්චි කරනවා. ඉතින් මේ විදිහේ applications වලට updates අපිට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වගේ applications වලට vulnerabilities තියෙන්න පුළුවන්. මොකද මේකට හේතුව අර විදිහේ applications අපි පාවිච්චි කරනකොට අපිට ගොඩක් වෙලාවට ඒ වගේ updates ලැබෙන්නේ නැහැ. හැබැයි Windows වල එහෙම නැහැ. ගොඩක් වෙලාවට authorized company එකක් නැත්නම් authorized person කෙනෙක් තමයි මේ software distribute කරන්නේ. ඉතින් එතකොට අපිට updates ඒ වගේ දේවල් ලැබෙනවා. නමුත් Linux වලදී අපිට මේ විදිහේ නොලැබෙන applications ගොඩක් වෙලාවට දකින්න පුළුවන්. ඉතින් ඒ විදිහට applications අපි පාවිච්චි කරනකොට ඒ දේවල් වල vulnerabilities වගේ තියෙන්න පුළුවන්. ඉතින් ඒවට updates නැත්නම් patches අපිට ලැබෙන්නේ නැති වෙනකොට ඒ vulnerabilities වලින් ලේසියෙන් අපේ systems hack කරන වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේක තව එක disadvantage එකක් විදිහට දකින්න පුළුවන්. Linux operating system එකක් එහෙම නැත්නම් open source operating system එකක් ඔයාලා පාවිච්චි කරනවා නම්. ඉතින් අපි කතා කරා දැන් advantages සහ disadvantages ගැන. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ proper knowledge එකක් එන්නදී Linux කියලා කියන්නේ මොකද්ද? ඒ වගේම Linux අයි අපි පාවිච්චි කරන්නේ Linux කොයි වගේ තැන් වලටද අපිට පාවිච්චි කරන්න හොඳ වගේ ඔයාලට හොඳ idea එකක් එන්නදී කියලා හිතනවා. අපි ඊළඟ section එකෙන් හම්බ වෙමු.